ඉතින් 2020 අවුරුද්දේ තියපු අපොස උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල මීට දවස් කීපයකට කලින් අන්තර්ජාලයට නිකුත් වුණා. ඉතින් මේ වෙද්දිත් ඕගොල්ලෝ ප්‍රතිඵල බලලා ඉතින් මේ ප්‍රතිඵල වලින් විශ්වවිද්‍යාලවලට සුදුසුකම් ලැබුවෝ. එහෙම නැත්නම් ඉහළින් සමත් වෙච්ච නංගිල මල්ලිලා හැමෝටම මම ඕගොල්ලන්ට සුබ ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලන්ගේ අනාගතේ බොහොම සාර්ථක වෙන්න බලාපොරොත්තු වෙලා ඉන්න ඉලක්කවලටම යන්න පුළුවන් වෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මේ විදිහට විභාගයේ සමත් වෙච්ච අයට නෙමෙයි විභාගයේ අසමත් වෙච්ච. එහෙම නැත්නම් බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය ගන්න බැරි වෙච්ච අයට. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ උසස් පෙළ විභාගයෙන් ඔයාට බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය ගන්න බැරි වුණා නම් එහෙම නැත්නම් ඔයා මේ විභාගේ අසමත් වුණා නම් මේ වෙද්දිත් ඔයා සෑහෙන්න මානසිකව වැටිලා බොහොම දුක් වෙවි ඉන්නවා. ඉතින් මම මෙච්චර මහන්සි වුණා මම මෙච්චර වැඩ කළා ඒත් මට විභාගේ පාස් වෙන්න බැරි වුණා. ඉතින් මම මේ ඉගෙන ගන්න එකේ කිසි තේරුමක් නැහැ. මම ආයි වතාවක් කළත් මෙච්චර තමයි මට මහන්සි වෙන්න බෑ. ඉතින් මේක කිසි තේරුමක් නැහැ කියලා. ඒත් එක්කම සමහර විට ඔය අන්තර්ජාලය දැකලා ඇති. මොකද මම එහෙම පෝස්ට් කීපයක් දැක්කා මේ දවස් ටිකේ ෂෙයා වෙනවා. ඒක මම දන්නේ නැහැ ඕමනාවෙන් කළාද නැද්ද කියලා. අන්තර්ජාලයෙන් මිලියන ගණනක් උපයන්න පුළුවන් අධ්‍යාපන ඉගෙන ගන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් මේ පාසල් යන වයසේ අවුරුදු 18ක ළමෙක් ඉන්නවා. එයා දැන් 5 දිනකට රස්සාවක් දීලා තියෙනවා. එයාට මේ ඉගෙන ගන්න එක නෙමෙයි වැදගත් වෙන්නේ. මෙන්න මේව බිස්නස් එකක් කරන එක, ඔන්ලයින් බිස්නස් එකක් කරන එක, ඔන්ලයින් සල්ලි හම්බ කරන එක. ඉතින් ඔයාලට ඩ්‍රොප් ෂිපින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රීලාන්සින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ දෙයක් කරන්න පුළුවන්. කෝටි ගාණක් සල්ලි හම්බ කරන්න පුළුවන්. වාහන ගන්න පුළුවන්. ලස්සනට ජීවත් වෙන්න පුළුවන්. මේ ඉගෙන ගන්නවා කියන්නේ බොරු වැඩක් වගේ හැඟවෙන YouTube ඉන්ටර්විව්ස් එහෙම නැත්නම් ඊට පස්සේ සමහර පෝස්ට් වගේ දේවල් මම දැක්කා Facebook එකේ වගේ සෝෂල් මීඩියා වල ෂෙයා වෙනවා. ඉතින් මේවා දැක්කම ඔයාට සමහර විට හිතෙන්න පුළුවන් මං අවුරුදු 2-3ක් මහන්සිලා මෙච්චර කට්ට කාලත් මට හොඳ රිසල්ට් එකක් ගන්න බෑ. ඉතින් මම මේක ආයි වතාවක් කරන එකේ කිසිම තේරුමක් නැහැ. ඒකෙන්ද මම අනිවාර්යෙන් මේ වගේ වැඩකට යන්න ඕනේ ඔන්ලයින් සල්ලි හම්බ කරලා මටත් ඉක්මනට සල්ලිකාරයෙක් වෙන්න පුළුවන් ධනවත් වෙන්න පුළුවන් කියලා. ඉතින් මෙහෙම දෙයක් ඔයාලට හිතුණා නම් මේ වීඩියෝ එක ඉවර වෙනකන් බලන්න. ඉවර වෙනකන් බලලා දෙවනි පාරට හිතන්න මම ඇත්තටම එහෙම කරන්න ඕනිද නැද්ද කියන එක. ඉතින් කවුරු හරි කෙනෙක් මගෙන් අහුවොත් එම අන්තර්ජාලයෙන් ඔය කියන විදිහට සල්ලි හම්බ කරන්න බැරිද ඔය බොරුද කියන්නේ කියලා මම කියන්නේ අන්තර්ජාලයෙන් ඔය කියන විදිහට සල්ලි හම්බ කරන්න බෑ කියලා මම කියන්නේ නෑ. හැබැයි එහෙම සල්ලි හම්බ කරන එක ඔය YouTube ඉන්ටර්විව් වල පෙන්නනවා තරම් ලේසි වැඩක් නෙමෙයි. ඒක සෑහෙන අමාරු වැඩක්. ඉතින් ඒකින්ද ඔය YouTube ඉන්ටර්විව් එකකට ගෙන්නන්නේ එහෙම ඉගෙන ගන්නේ නැතුව සල්ලි හම්බ කරන්න යනවා කියලා අධ්‍යාපනය අතහැරලා දාලා කියපු ලක්ෂකින් විතර එක්කෙනෙක් සාර්ථක වුණාම එන්නේ සාර්ථක වෙච්ච එක්කෙනාව ගෙනල්ලා YouTube ඉන්ටර්විව් එකක් තියෙනවා. හැබැයි තව 99999ක් ඉන්නවා මේකින්ද අධ්‍යාපනය නැතුව අසාර්ථක වෙච්ච එහෙම නැත්නම් ඒ වැඩේ හරියට කරගන්න බැරි වෙලා ජීවිතේ අසරණ වෙච්ච අය. ඒගොල්ලන්ව කවුරුත් YouTube ඉන්ටර්විව්ස් වලට ගෙන්නන්නේ නැහැ. ඉතින් ඒක හින්දා ඔයාට හිතනවා නම් මම දෙවනි පාර කරන්නේ නැහැ එහෙම නැත්නම් ආයිත් ඉගෙනගෙන වැඩක් නැහැ මම මෙහෙම යනවා කියලා ඒක ගැන අනිවාර්යෙන් දෙපාරක් හිතලා බලන්න. මොකද අධ්‍යාපනය නැතුව ඔය මොන දේ කළත් ජීවිතේ එක තැනක් එනවා. ඔයාට අධ්‍යාපනය නැති හින්දා ඔයාව අසාර්ථක වෙන්න පුළුවන්. ඉතින් ඒකට උදාහරණ විදිහට ජීවිතේ ඔය විදිහට සාර්ථක වෙච්ච අපි දකින්න චරිත ඉන්නවනේ YouTube වල වේවා සෝෂල් මීඩියා වල වේවා ජනප්‍රිය වෙච්ච රැට්ටා එහෙම නැත්නම් සජීව දිසානායක වගේ අය. ඉතින් ඒගොල්ලොත් මේ උසස් පෙළ ප්‍රතිඵල වලට සමගාමීව පෝස්ට් සහ ගොඩක් විස්තර දාලා තිබ්බා. මෙහෙම ඉගෙනගෙන වැඩක් නැහැ කියලා කවුරු හරි කියනවනම් ඒ පට්ටපල් බොරු කියලා. දැන් අපි රැට්ටව දැක්කම අපිට හිතෙන්නේ ආතල් වීඩියෝ කරගෙන ඉන්නවා. ඉතින් මේකට මොකටද ඉගෙන ගන්න? ඉගෙනගෙන කිසි තේරුමක් නැහැ කියලානේ. ඉතින් ඇත්තටම බලද්දී රැට්ටගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා බලන්න රතිදු සේනාරත්නගේ එයා මොකද්ද මේ ගැන දරන අදහස කියලා. ඉතින් ඊටත් අමතරව ඕගොල්ලන්ට මොටිවේෂන් එකක් විදිහට මම තව දෙයක් අරගෙන ආවා. ඒක තමයි මම අන්තර්ජාලයේ දැකපු රිසල්ට් ෂීට් සෙට් එකක්. ඉතින් මේ රිසල්ට් ෂීට් සෙට් එකේ අයිතිකාරයාගෙන් නම් මම අවසර ගත්තේ නෑ. මම හිතනවා එයා මාත් එක්ක තරහ වෙන එකක් නෑ කියලා අවසරයක් නැතුව පබ්ලිෂ් කරාට. මොකද මට අයිතිකාරයා කවුද කියලා හරියට හොයාගන්න බැරි වෙච්ච හින්දා. ඉතින් මම මේක දැම්මේ එයාව පහසුතාවයට පත් කරන්න නෙමෙයි. ඇත්තටම එයාම තමයි මං හිතන්නේ මේක පබ්ලිෂ් කරලා තියෙන්න ඇත්තේ. මටත් මේක වෙන කෙනෙක්ගෙන් හම්බුනේ. ඉතින් 2018 අවුරුද්දේ මෙයා උසස් පෙළ ලියලා විෂයන් 3ම අසමත් වෙනවා. ගණිතාංශයෙන් විසස් පෙළ ලියලා විෂයන් 3ම අසමත් වෙනවා. ඉතින් ඒක තමයි ඒ රිසල්ට් ෂීට් එක තමයි මේක. ඊට පස්සේ එයා 2019 අවුරුද්දේදීත් ආයි උසස් පෙළ ලියනවා. ඉතින් උසස් පෙළ ලිව්වට පස්සේ එයාට ඒ සැරේත් එක විෂයක් අසමත් වෙනවා. ඉතින් ඒ කියන්නේ සෙකන්ඩ් ට්‍රයි එකෙත් එකක් ෆේල් කියන්නේ විභාගේ ෆේල්නේ. හැබැයි එයා නතර වෙන්නේ නැතුව ඉගෙන ගන්න එක නතර කරන්නේ නැතුව තුන්වෙනි වතාවෙත් උසස් පෙළ ලියනවා. ඉතින් තුන්වෙනි වතාවේ
එයාට පුළුවන් වෙනවා විෂයන් 3ම සමත් වෙන්න වගේම දිස්ත්‍රික්කයේ දෙවනියා බවට පත් වෙන්න. ඉතින් ඒ කියන්නේ යා ගණිතාංශයෙන් උසස් පෙළ කරලා දිස්ත්‍රික්කයේ දෙවනියා වුණා කියන්නේ යාට අනිවාර්යෙන්ම මොරටුව හෝ පේරාදෙණිය වගේ විශ්වවිද්‍යාලයකට අතුලත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අන්නේ විදිහට උත්සාහය අතාරින්නේ නැතුව උසස් පෙළ විභාගේ ඔයා බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය හම්බුනේ නැත්නම් දෙවනි වතාව හෝ ඔයාට තියෙන ඊළඟ වතාව තුන්වෙනි වතාව නම් ඒ වතාවේ උසස් පෙළ කරන්න ඉගෙන ගන්න එක වැඩක් නෑ කියලා කොයි වෙලේවත් හිතන්නේ බා. ඔයාට ඔන්ලයින් සල්ලි හම්බ කරන්න ඕනි නම් ඔන්ලයින් සල්ලි හම්බ කරන්න එන්න. හැබැයි විභාගේ කරලා ඉවර වෙලා. ඉතින් කවුරු හරි විභාගයේ සමත් වෙච්ච කෙනෙක් මේක බලනවා නම් එයාට හිතෙනවා නම් මම දැන් ඔන්ලයින් ඉගෙන ගන්න ඕනි ඔන්ලයින් මෙන්න මේ දේවල් කරන්න ඕනි කියලා අන්න එතෙන්දී එයාට පුළුවන්කමක් තියෙනවා. දැන් එයා උසස් පෙළ කරලා ඉවරයි විශ්වවිද්‍යාලයේ ප්‍රවේශය එනකන් ඉන්නවා නම් එතකන් ඒ අතරතුරේ මොන හරි දෙයක් කරන්න. හැබැයි ඔයාලා විභාගයේ බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය හම්බුනේ නැත්නම් මම ඔයාලට කියන්නේ උත්සාහය අතාරින්න එපා. අනිවාර්යයෙන්ම දෙවෙනි සැරේ එහෙම නැත්නම් තුන්වෙනි සැරේ විභාග කරන්න. විභාග කළා බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය ආවට පස්සේ අනිවාර්යයෙන්ම ඔයා ඔය ආස කරන ෆීල්ඩ් එකට යොමු වෙන්න උසස් පෙළ කියන විභාගේ අතාරින්න එපා. මොකද ඒක හරියට මෙන්න මෙහෙමයි. කෙනෙක් හිතන්නකෝ සාමාන්‍ය පෙළ විභාගය කෙනෙක් බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලෙ නැතුව එයා හිතනවා අනේ හන්දියේ ට්‍රීවිල් පාක් එකේ ට්‍රීවිල් පදින අය නම් සල්ලි හම්බ කරනවා ගොඩක්. ඒකින්ද මාත් ටක් ගාලා ට්‍රීවිල් එකක් ගන්න ඕනේ. ට්‍රීවිල් එකක් අරගෙන මටත් සල්ලි හම්බ කරන්න පුළුවන් ට්‍රීවිල් එකේ ගිහිල්ලා කියලා. හැබැයි ඔය කතන්දරේ පිටිං බලද්දී අපිට හිතෙන ඇත්ත සල්ලි හම්බ කරනවා ඒගොල්ලෝ අනිත් අර අපේ වයසේ ඉන්නව ඉගෙන ගන්නවා පන්ති යනවා තාම ගෙදරින් සල්ලි ඉල්ලනවා කියලා. හැබැයි ඒ විදිහට එයා ඒ ට්‍රීවිල් එක පදින්න ගියා නම් එහෙම එයාගේ ජීවිතේ එක තැනකට ලිමිට් වෙනවා. එයාට එතනින් උඩට යන්න ටිකක් අමාරුයි. එයාගේ ලෝකේ එතනින් නතර වෙනවා. එයාට පුළුවන් වෙන්නේ අන්නේ ලිමිට් එකේ ඉන්න විතරයි. ඉතින් ඔය ඔන්ලයින් කතන්දරයට ගියත් ඔහොම තමයි. ඔයා ඉගෙන ගන්නේ නැතුව එතෙන්ට ගියොත් ඔයාට එතනින් උඩට යද්දි ටිකක් අමාරුයි. මොනවා හරි දෙයක් සිද්ධ වුණොත් එහෙම නැත්නම් ඔයාට ඒ ශේෂ්ත්‍රයෙන් වෙන තැනකට යන්න සිද්ධ වුණොත් එහෙම ඔයා අසරණ වෙනවා. ඔයාට කරගන්න කිසිම දෙයක් නැහැ. හැබැයි ඔයා ඉගෙනගෙන තිබ්බොත් ඒ ඉගෙන ගත්ත දේ කවදාවත් අපත යන්නේ නැහැ. ඉතින් මම අර කියපු ප්‍රොෆයිල් වලට ගිහලා බලන්න ඒගොල්ලෝ මොනවද මේ ගැන කියලා තියෙන්නේ කියලා. ඒ වගේම අනිවාර්යෙන් ඔයාගේ රිසල්ට් එක ගැන දැන් පොසිටිව් ඉන්න එපා. තව මාස 5ක් තියෙනවාට සෙකන්ඩ් ෂයි එකට රෙජිස්ටර් වෙන්න සෙකන්ඩ් ෂයි එක කරන්න. එහෙම නැත්නම් තර්ඩ් ෂයි එක කරන්න. ඉතින් අනිවාර්යෙන් මේ දෙසැම්බර් විභාගේ තියෙනවා කියන එක මේ අවුරුද්දට දාලා වෙන්නේ නැහැ. 2021 දෙසැම්බර් නෙමෙයි තියෙන්නේ 2021 අගෝස්තු මාසේ තියයි. ඒක 2023 වගේ අවුරුද්දකදී තමයි දෙසැම්බර් තියෙනවා කියන එක වෙන්නේ. අනිවාර්යෙන් ඔක්තෝබර් මාසේ විභාගේ තියයි. ඒකින්ද ඔක්තෝබර් තියෙන සෙකන්ඩ් ෂයි එකට ලෑස්ති වෙන්න. ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න විභාගේ ලියලා ඉවර වෙලා. ඉතින් එනම් බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක බොහොම කෙටියෙන් මම මේ අන්තර්ජාලයේ දැකපු දේවල් හින්දා අරගෙන ආවේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.